ඔන්න එක වගේ වාක්‍ය දෙකක් ගෙනාවා. පළවෙනි වාක්‍යය කියන්නේ මට පීසා එකක් කන්න වගේ හිතෙනවා. මට පීසා එකක් කන්න වගේ හිතෙනවා නම් feel like තමා වගේ හිතෙනවා කියන එකට අපි ආදේශ කරන්නේ. එතකොට මට නම් I, වගේ හිතෙනවා නම් feel like eating a pizza. I feel like eating a pizza. මට පීසා එකක් කන්න වගේ හිතෙනවා. දෙවෙනි වාක්‍යය නම් මට අද ගෙදර ඉන්න වගේ හිතෙනවා. මට නම් I, වගේ හිතෙනවා නම් feel like, ගෙදර ඉන්න වගේ නම් අද ගෙදර ඉන්නනේ stay, staying at home. මට අද ගෙදර ඉන්න වගේ හිතෙනවා. I feel like staying at home.